क्रिस्टल ऑडियो बुक्स उपवितगेनेन हैरी पॉटर सह माया पाषाणय हयवन परिच्छेदय नवयाई तुम काल वेदिकावेन आरंभ गमन बलम कोटस डर्सलीला समग वू हैरीगे अवसान मासय विनोदमत वूये नेत एत्तनाम डडली हैरीट कोपमन भयवूयेद किवहोत ओ हैरी समग एक कामरयक सिटियेम नेत पेट्यूनिया नेंदाय वर्नन मामाय हैरीव कबड्डे के हिरकलेवत किसीम देयकट बलकलेवत ओउट कैगैसुएवत नेत कोटिन्म ओउन हैरी समग कथा कलेवत नेत अडक भयवी अडक कोपेन सिटी ओउन हैरी इंदगेन सिटिन विट एय हिस्पुटुवक मेन सलका हसिरेन्नट विय मेय बोहो पेतिवलेन वू देउनुवक वूवत केइप देनकट पसु एय वदयक बवट पत् विय हैरी तम अलुत सगया वो बगमोना समग कामरिय सिटिए ओहो तम माया इतिहास पोतेन हमवो नमक वो हेडविक यन्नेन एट कथा किरीमर सितुएय ओहोगे पासाल पोत इता सित्यदगान्ना सुल्विय ओहो महाराय वेनकां एंदे वेतिरी एवा कियवन अतर हेडविक सतुरिन कैगसमिन जनेलेन एलियट सहा एतुलट पियांबुआय पेट्यूनिया नेंदा तावदुरुटत एम कामरे पिरिसुदु किरीमट नोपेमिनीम वासनावक वोये हेडविक नुकाडवा मेरुन मीयन रगेन आनिसाय सैम रात्रियकम हैरी निदागैनीमट पेर बित्तिये दिनसटहन कर एति कुडा कोलकैयल लकुनु करमिन सेप्तेम्बर पलवेनि दातेक दिनगैन्नीय अगोस्तु मासे अंतिम दिने हैरी सितुवे तमन पेट्यूनिया नेंदार सह वर्नन मामाट ईलंग दवसे किंग्स क्रॉस दुम्रिये पलट यामगेन दैन्विय युतु बयाय ओहो पहाल सालेट यद्दी ओन रूपाहिनी प्रश्न विचारात्मक वटसटहनक बलमिन सिटियोय तमन एतन सिटिन बव हेंगवेमट हैरी उगुर पादद्दी डडली होतियमिन कामरेन इवतर दिव्वेय वर्नन मामे वर्नन मामा अहम कन देने बव पेनवीमट शब्दयक कलेय मट हेट क्रिंस कोस वल्ट यान्न ओने होग्वोट्स यान्न वर्नन मामा नेवत शब्दयक कलेय ओयाट पुलुवन वेयद मव गिहिन दान्न नेवत शब्दयक एन ओयन हेंगवेतई हैरी अनुमान कले स्तुति ओह आपस उड़दट्टुवट यामर सरसित्म वर्नन कथा कले माया पासलकट कोची अनेक हर विहुलु क्रमयक ने माया पापिसी ओक्कोम हिलवेला दा हैरी किसित नोकीवेय कोहे दो स्कोले तियन्ने अत्तटम मम दान्ने ने पलमु वतावट ए गैन सितमिन हैरी कीवेय ओहो हैग्रिड दुन प्रवेश पत्रे साक्वे नेलियट अदगत्ते मम एकोलहट नवय तुंकाल वेदिकावे कोच्चियर नगिन्नोने ओहो कीवे मामा सह नेंदा मोहनिन मोहन बेलुवोय कीवे निवेदिकावद नवय तुंकाल विकार कियवन्नेपा वर्नन मामा कीवे नवय तुंकाल कियला वेदिकावक ने मगे टिकट एके तियन्ने हेमने विकार वर्नन मामा कीवे पिस्सुवेन उडुबुरनमा එයාලා ගොඩක් අය එහෙමයි. ඔයා ඔහම ඉඳලා බලන්නකෝ. හරි අපි ඔයාව ක්‍රින්ග්ස් ක්‍රොස් වලට ගිහින් දාන්නම්. අපි කොහොමත් හෙට ලන්ඩන් යනවා. එහෙම නැත්තම් මම ඔයා ගැන පොඩ්ඩක්වත් වද වෙන්නේ නැහැ. ඔයාලයි ලන්ඩන් යන්නේ. හැමදේම සුහදව තබා ගැනීම අදහසින් හැරි ඇසුවේය. ඩඩ්ලිව ස්පිරිතාලේ ගෙනියනවා. වර්නන් මාමා තරහින් කීවේය. එයා ස්මෙල්ටින්ග්ස් යන්න කලින් අර ජරා නැට්ටයින් කරන්න ඕනේ. හැරි පසුදා උදේ පහට අවදි වූයේ नैवत पास अल्लेमट लुकु उद्योगी की सह नैवत निंदट यामट बायकिन युक्त वाई ओहु अवदिवी तम खलसम एंदगत्ते दुम्रिय उस्तानेट मायाकारुवंगे खबाय एंदगन यामट ओहुट उमना नोवी ओहुट दुम्रिय दी एदुम मारु कलहक ओहु तम होग्वोट्स लैस्तुव नैवतत बला सियल्ल तमार तिबेन बव साहतिक करगत्ते हेडविक परिसमेन कोडुए वसादामा एत कामरे अस्कल पसु ओहो डर्सलीला अवधिवेन कन सिटियेय पैय देककट पसु हैरीगे विशाल भारती यकड पेट्टिय डर्सलीलागे कारेट पटवन लदी पेट्यूनिया नेंदा डडलीट हैरी लंग वाडवीमट कथा कल पसु ओउन निक्मुनोय ओउन दहया मार वेद्दी किंग्स क्रॉस वेतट सेंदु वूह वर्नन मामा हैरीगे यकड पेट्टिय करत्तेकट पटवा दुम्रिय स्थानेट एतुलट तल्लु कर दुन्नेय वर्नन मामा पदिग वेदिकाव असल समच्चल सिनहवकेन युतुव नतर वेनतेक हैरी मेम अमुतु करुणाव गेन पुदुम वेमिन सिटियेय होदाय ओन्न ओया आवा कोल्लो नवय वेदिकावाय दहय वेदिकावाय तियेनवा ओयागे वेदिकावा मे अतरमेद कोहे हरी तियेन्नोने एत एयाला एक हदला नै वगे नेद एत्तटम ओहो निवरदिविय
वेदिकावट इहलीन विशाल प्लास्टिक पोरुवक नोम्मर नवयद एहापत्ते वेदिकावट इहलीन प्लास्टिक पोरुवे नोम्मर दहयद गसा देबिनी अतरमेद किसिवाक नवीय एहनां ओयाट होंद कार्तुवक लबेवा वडा समचल हिनावकिन कीवेय इनपसु ओहु एतनेन यन्नट गियेय हेरी देस बलू विट ओउन्गे वाहने इवतट यनु पेनिनी तुन्देनाम महा हडिन सिनासिमिन सिटियह हेरीगे तोलकट वेलुनी ओहु कुमा कलयतुद बहु दिना ओहु देस अमुतु विधिहेर बलन्नट वूये हेड्विग निसावेनी ओहु कागिन हो एसी युतुय ओहु लंगिन गिय नियामकेक्ट कथा कले नवय तुंकाल वेदिकाव गेन नोकियमिनी नियामकया होग्वर्ट्स गेन कावन दावत असातिबुनी नेत एय पिहिटिये रटे मोनपत्तेद कियावत कीमट हेरी देन नोसिटियेन हेरी हितामता मोडियक्से हेसिरेन्ने यायि सिता ओहु अपहासुतावयट पत्विय नोयव सिलिमत वेमिन ओहु एकोलाट पिटत्तेन दुम्रिय गेन एसू विट नियामकया पैवसुए एहेम एकक नेति बवयि අවසානයේ කාලය නාස්ති කරන්නන් ගැන මුමුණමින් ඔහු ඉවතට ගියේය. හැරි කලබල නොවී සිටීමට තදින් උත්සාහ කළේය. පැමිණීමේ පෝරුවට ඉහළින් තිබූ විශාල ඔරලෝසුවට අනුව හොග්වොට්ස් යන දුම්රියට නැගීමට ඔහුට තිබුණේ තව විනාඩි 10ක් පමණි. එසේ වුවත් එහි යා හැක්කේ කෙසේද? තමන්ට ඉතාම අමාරුවෙන් එසවිය හැකි යකඩ පෙට්ටියකුත් සාක්කුවල පිරුණු මායාකරුවන්ගේ සල්ලෙත් විශාල බකමූණත් සමග ඔහු දුම්රිය ස්ථානයේ මැද අතරමං විය. डायगोन एलिवल्ट अतुल्रीमट वांपेत्ते तुंग्वेन गडवलट तट्टु करन्नाक में यमक हैरीट किया दीमट हैग्रीट अमतक वीयत तमे अष्टिय एलियट गेन वेदिका नमे सह दहया अतरवु टिकट परीक्षक गे कुटियट तट्टु कले सुदै हैरी सितुवेय ए मोहतेम तमा पसुकर पिटुपसिंगे मिनिसुन कंडायम की वचन कीपयक ओहुट एसुनि मगल्लागेन पिरिला हेम तैनम हैरी पिटुपस हेरुनेय एसे क्यू महत कांताव गिनी रतुकेस एति पिरिमि लमैन हतर देनेक्ट कथा करमिन सिटियाय ओन सियाल्लोम हैरीगेन मेन वो यकड़ पेट्टियाक तल्लु करमिन सिटियातर ओन्ट बकमूनेक्द विय हदवत वेगेन गहेद्दी हैरी ओन पिटुपसिन तम करत्ते तल्लु कलेय ओन नवतिन विट हैरीत ओन कियन देवल एसेन दुरिन नेवतुनेय दैन मोकद्द वेदिकांके पिरिमि लमैनगे मव एसुआय नवय तुंकाल एगे अत अल्लागेन सिटी रतु हिसकेस एति कुडा गहनुला मेक इदिरियट पैने कीवाय अम्मे मटयान्न बेरिद ओयाट ताम वयस मदि जिनी दैन कटवा गन्न ओक्कोम हरि पसि ओया मुलिम्मे यान्न वेडिमला मेन पेरुनु पेरिमिला मेया वेदिका नमे सह दहय अतरट गमन करन्नट विय एय मगे हरेवी यै बीएन एसिपिल्लेमाक्वत नोगसा हरि बला सिटियेय नमुत वेदिका वेन करन बित्तिय असलट ओहु यत्न विशाल पिटरटियन कंडायमक ओहु इदिरिपीडिन गियेन අවසාන බෑගේ එතනින් යද්දී ඔහු අතුරුදන් වී සිටියේ ෆ්‍රෙඩ් ඊළඟට ඔයා මහත කාන්තාව කීවාය මම ෆ්‍රෙඩ් නෙමෙයි මම ජෝර්ජ් පෙරමිලා මෙයා කීවේය ඇත්තටම ගෑණියේ ඔයා කියන්නේ නමුත් අපේ අම්මා කියලාද මම ජෝර්ජ් කියලා කියන්නවත් බැරිද සමා වෙන්න ජෝර්ජ් පැටියෝ විහිළුවක් කළේ මම ෆ්‍රෙඩ් කියෝ කොළුවා ගමන් ගත්තේය ඔහුගේ නියුන් සොයුරා ඔහු පිටිපසින් ගමන් කළේ තප්පරයකට පසු ඔහු අතුරුදන් විය एत ओह एक कले कोहमद इन पसु तुम्विनी सहोदरयात बित्तिय वेत कडिमुडिये गमन कलात ओह एड लांविय इन पसु हदिसियेम ओह एतर नोसिटियेय वेन क्रमयाक नोविय पोड्डा कहान हैरी महतकांतावट कता कलेय हेलो पेटियो एय कीवाय होग्वोच्चन पलिन वतावद रोन्याने तलुते एय तम पुतुनगेन अवसान कुडाम पिरिमिलमया पेन्वा कीवाय ओह उस लपवलिन पिरी केट्टु मुहुना दिगु अत्सह ककुल सहित दिग नहाया कैती लमेक विय ओह हैरी कीवे कारणे मेकाय मेकाय मम दान्ने कोहमद वेदिकावट यान्ने केलद अय करुणावेन कीवाय हैरी हिससलुवे दुख वेन्न एपा अय कीवाय ओयाट करन्न तियेन्ने अर वेदिका नवयै दहयै अतर तियेन बित्तियट ऐदिगन यान एक ඔයයක හැප්පේ කියලා හිතලා බය වෙන්නවත් නවතින්නවත් එපා. ඒක හරිම වැදගත්. ඔයාට බයයි වගේ නම් හොඳම දේ හිමින් දුවගෙන යන එක. හරි, දැන් යන්න. ෆ්‍රොන්ට් කලින් ඔයා යන්න. ආහා. හා. හැරි කිවේ. ඔහු තම කරත්තය හරවාගෙන බිත්තිය දෙස බැලුවේය. එය ඉතා ඝනකම් බව පෙනේ. ඔහු ඒ දෙසට ගමන් කරන්නට පටන් ගත්තේය. මිනිසුන් ඔහු පසු කර වේදිකා 9 සහ 10 වෙත ගමන් කරයි. හැරි තවත් වේගයෙන් ගමන් කළේය. ඔහු එම බිත්තියේ වැදී ලොකු අමාරුවක වැටෙන බව ඒකාන්තයි. ඔහු කරත්තේ ඉදිරියට නැවෙමින් දුවන්නට පටන් ගත්තේය.
බිත්තිය ළඟළඟ පැමිණි ඔහුට දැන් නැවතිය නොහැකිය කරත්තය ඔහුගේ පාලනයෙන් තොරයි ඔහු බිත්තියට අඩියක් දුරදී හැප්පෙන්නට සූදානමින් දැස් වසා ගත්තේය ඔහු බිත්තියේ හැප්පුණේ නැත තමන් තාමත් දෝවෙන් සිටින බව තේරුණෙන් හැරි ඇස් ඇර බැලුවේ තද රතු පැහැ වාෂ්ප එන්ජිමක් මිනිසුන් පිරි දුම්රිය වේදිකාව අසල නවතා තිබේ එහි හොග්වොට්ස් අධිවේගය 11ට ලෙස ලියා තිබිණි හැරි පිටුපස හැරි බලන විට තමන් ආ බිත්තිය තිබූ තැන 9:03 කාල ලෙස ලියු පෙරණ යකඩ ආරුක්කුවක් දක්නට ලැබුණි ඔහු එය සිදු කර තිබේ කතා කරමින් සිට ජනකායගේ හිස්වලට ඉහළින් එන්ජිමේ වාෂ්ප නොපෙනී යයි හැම පාටින්ම වූ පූසන් ඔවුන්ගේ කකුල් අතරින් එහෙ මෙහෙ ඇතිල්ලෙමින් සිටි බරති යකඩ පෙට්ටි හිරෙන ශබ්දය සහ මිනිසුන්ගේ කියවිල්ල අස්සෙන් බකමූණන් එකිනෙකාට හූහඬින් කතා කරන්නාක් මෙන් පෙනේ මුල්ම මැදිරි දැනටමත් සිසුන්ගෙන් පිරී ඇත සමහරු ජනේලෙන් එළියට එල්ලෙමින් තම පවුලේ අය සමග කතා කරමින් උන් අතර සමහරු ආසනවලට රණ්ඩු වූහ හැරි හිස් ආසනයක් සොයමින් තම කරත්තය පහළට තල්ලු කළේ ඔහු රොම් මුහුණක් ඇති ළමයෙක් අසලෙන් යද්දී ආච්චි මගේ ගෙම්බා ආයෙත් නැති වෙලා ඊ ඔහු කීවේය අයියෝ නෙවිල් වයසක කාන්තාව කීවාය ගැට ගැසුණු කොණ්ඩයක් සහිත පිරිමි ළමයෙක් වටකරගත් කුඩා කණ්ඩායමක්ද විය අපි දිහත් බලන්න කොලි අනේ පිරිමි ළමයා තම අතේ තබාගෙන සිටි පෙට්ටියක පියන ඇරියෙන් වටේට සිටි පිරිස වෙවුලා කෑ ගැසුවේ හරියට පෙට්ටියෙන් එළියට මුකෙක් හෝ සතෙක්ගේ දිග මයිල් පිරුණු කකුලක් පැන්නාක් මෙනි කෝච්චියේ අවසාන හරියෙම ආසනයක් හමු වෙනතුරු හැරි සෙනක අතරින් ගියේය ඔහු මුලින්ම හෙඩ්වික්ව ඇතුලෙන් තබා ඉන්පසු තම යකඩ පෙට්ටිය ඔසවා කෝච්චියේ දොර වෙත තල්ලු කරන්නට පටන් ගත්තේය ඔහු එය පඩිපෙළ උඩට ඔසවන්නට උත්සාහ කළත් ඔහුට හැකි වුණේ එක් පැත්තකින් පමණක් යන්තම් එසවීමට පමණි එය දෙපාරක්ම වේදනා දෙමින් ඔහුගේ කකුල මත අතහැරි උදව්වක් කොනේද රතු හිසකෙස් ඇති නියුන් සොහොරන්ගෙන් එක් අයෙක් ඔහුගේ උදව්වට පැමිණ තිබේ අනේ ඔව් හැරි හති දැම්මේය ඒ ෆ්‍රෙඩ් මෙහෙට ඇවිත් උදව් කරනවාකො නියුන්ගේ උදව්වෙන් අවසානයේ යකඩ පෙට්ටිය දුම්රිය මෙදිරියේ කෙළවරකට දමා ගන්නා ලදී ස්තුතියි තම දාඩියෙන් පෙඟුණු හිසකෙස් ඇස්වලින් ඉවත් කරමින් හැරි කීවේය අර මොකද්ද නියුන්ගෙන් එක් අයෙක් හදිසියෙම හැරීගේ අකුණු සලකුණ පෙන්වමින් ඇසීය අප්පට සිරි අනිකා කීවේය ඔයා එයා තමයි මුල් කෙනා කීය ඔයා නේද ඔහු හැරීගෙන් ඇසීය මොකද්ද හැරි ඇසීය හැරි පොටර් නියුන් සොයුරන් එක්වරම කීහ ඕ එයාද මේ මම කිව්වේ ඔව් ඒ මම තමයි ඔවුන් දෙදෙනා කට අරගෙන ඔහු දෙස බලා සිටිනට විය හැරිට තමන් රතු වෙනු දැනිනි එන්පසු ඔහුගේ ගැලවීමට මෙන් ඇරණු දොර දෙසින් කටහඬක් ඇසිනි ෆ්‍රෙඩ් ජෝර්ජ් ඔයාලා ඔතන ඉන්නවද එනවා මේ හැරි දෙස අවසන් වතාවටත් බැලූ ඔවුන් කෝච්චියෙන් එළියට පැන්නෝය හැරි බාගෙට සැඟවීමෙන් ජනේලය ළඟ අසුනේ හිඳගෙන රතු කෙස් ඇති පවුල දෙස බලාගෙන ඔවුන් කියන දේවල් අසා සිටින්නට විය ඔවුන්ගේ මව තම ලේන්සුව එළියට ගත්තාය රෝන් ඔයාගේ නාය මොනාද ගෑවිලා කොඩාම පිරිමි ළමයා එතනින් ලිස්සා යාමට උත්සාහ කළත් ඇය ඔහුව අල්ලාගෙන ඔහුගේ නහය තුඩ අතුල්ලන්ට විය අම්මේ අයින්කෝ ඔහු ගැලවුණේය ආ චූචි රෝනිගේ නහය මොනාද ගෑවිලා නියුනුන්ගෙන් එක අය කීවේය කටවහනවා රොන් කීවේය පර්සිකෝ ඔවුන්ගේ මව ඇසුවාය එයා දැන් එයි වැඩිමල්ම පිරිමි ළමයා එනු පෙනෙනි ඔහු දැනටමත් තම කළු හොග්වොට්ස් කබා ඇඳ සිටියේය ඔහුගේ පපුවේ පී අකුර ගැසූ රිදී ලාංඡනයක් හැරි දුටුවේය ගොඩක් වෙලා ඉන්න බෑ අම්මේ ඔහු කීවේය මම ඉන්නේ ඉස්සරහ ශිෂ්‍යනායකයන් විතරක් ඉස්සරහ මැදිරි දෙකක් තියෙනවා ඕ ඔයා ශිෂ්‍යනායකෙද්ද පර්සි නියුන්නුන්ගෙන් එක අයෙක් පුදුමයක් මවා ගනිමින් කීවේය ඔයා මොනහරි ඒ ගැන කියන්නේ නැති අපිට තේරුනේ නෑනේ පොඩ්ඩක් ඉන්න මං හිතන්නේ එයාගෙන මොනහරි කිව්වා මට මතකයි අනේකා කීපේ එකපාරක්ද නැත්තම් දෙපාරක්ද විනාඩියක්ද මුළු ගින්හානෙමද ඕ කටවහනවා පර්සි ශිෂ්‍යනායකයා කීවේය මොනා වුණත් පර්සිට කොහමද අලුත් කබා හම්බුනේ එක් නියුන් එක් කීය ඒ එයා ශිෂ්‍යනායකයෙක් හින්දා ඔවුන්ගේ මම තදින් කීවාය හොඳයි පැටියෝ ඔයාට හොඳ කාර්තුවක් වේවා ඔයා එහෙට ගියාම මට බකමුණෙක් කිව්වා
ඇ පර්සගේ කම්මුල සෙපගත් පසු ඔහු නික්මුණේය. ඉන් පසු ඇ නිවුන්නුන් දෙසට හැරුණාය. දැන් ඔය දෙන්න. මේ අවුරුද්දෙන හොඳර හැසිරෙන්නු. මට එක බගමුවනෙක් හරි ආවොත් ඔයාලා ඔයාගේ වැසිගෙලියක් පුරවල නැත්තං වැසිකිරියක් පුරවල අපි කවදාවත් වැසිගෙලියක් පුරවල නෑ. හොඳ අදහසක් නේ අම්මි. ස්තුති. මේක විහිළුවක් නෙමේ. රොන් ගැනත් බලන්න. දුක්වෙන්න එපා චූචි රොනික්ස් අපිත් එක්ක ඉඳි ආරක්ෂිතව. කට වාහනවා. රොන් නැවතත් කීවේය. ඔහු තම නිවුන් සොහොයුරන් තරමට උස් වූ අතර ඔහුගේ මව ඇතිල් වූ නහය තවමත් රෝස පාටින් පෙනිනි. මේ අම්මේ දන්නවද වැඩක්? කියන්න බලන්න අපට කවද්ද දැන් කෝච්චියේදී මුණ ගැහුණේ කියලා. හැරි වහාම පිටුපසට වෙමින් තමා ඔවුන් දෙස බලනු දැකීම වලක්විය. ඔයා දන්නවද අර කළු කොණ්ඩේ තිබ්බ පිරිමිලමයා අපි ළඟ දොම්රියපලේදී හිටියේ? දන්නවද ඒ කවුද කියලා? කවුද? හැරි පොටර්. හැරිට කුඩා ගැහැණු ළමයාගේ කටහඬ ඇසිණි. අනේ අම්මේ මම කෝච්චියේ ගිහින් එයා බලන්නම්කෝ. අම්මේ අනේ ඔයා දැනටමත් එයාව දැක්කනේ ජිනි. අනික අසරණ කොළුවා ඔය සත්තුවත් එදී ඇස් ලොක කරන් බලන දෙයක් වගේ නෙවෙයි. නේද ෆ්‍රෙඩ්? ඔයා කොහොමද හරියටම දන්නේ? අපි එයාගෙන් ඇහුවා. එයාගේ සලකුණක් දැක්කා. ඒක ඇත්තරම තියෙනවා. අකුණක් වගේ. අසරණ කොළු පෙටියා. එයා තනියම හිටපු එක පුදුමයක් නෙමෙයි. තම ඒත් හිතුවා ඒ ගැන. එයා හරිම යටහත්ව ඇහුවේ වේදිකාවකට යන්නේ කොහොමද කියලා. ඒකට කමක් නෑ. ඔයා හිතන්නේ එයාට මතක ඇද්ද නම නොකියන දැනත්තා මොන වගේද කියලා. ඔවුන්ගේ මව හදිස්සියම කේන්ති ගත්තාය. මම අර කරනවා ඔයාලට එහෙම නොකරන්න. ෆ්‍රෙඩ් නෑ ඒක හිතන්නවත් එපා. හරියට එයාට ඉස්කෝලේ යන පළවෙනි දවසේ ඒක මතක් කරන්න ඕනේ වගේ. හරි කොණ්ඩේ හදාගන්න. නලා හඬක් නැගුණි. ඉක්මන් කරන්න. ඔවුන්ගේ මව කීවෙන් තුන්දෙනාම දුම්රියට ගොඩ වූ. ඔවුන්ගේ මවගේ සමුගැනීමේ හාත්තක් ගන්නට ජනේලෙන් එළියට නැවුණු අතර ඔවුන්ගේ නංගි හඬන්නට පටන් ගත්තාය. එපා ජිනි, අපි ඔයාට බකමූණ ගොඩාක් එවන්න. අපි ඔයාට හොග්ගොස් වැසිකිලි ආසනයක් එවන්න. ජෝර්ජ් වෙහිලුවට නැම්මේ දුම්රිය ධාවනය වන්නට විය. ඔවුන්ගේ මව අතවනන අතරේ ඔවුන්ගේ සොයුරිය අඩක් හිනාවෙමින් අඩක් අඬමින් දුම්රිය සමග දිව ආවේ. වේගය වැඩි වෙත් නැවති අතවැනුවාය. දුම්රිය වංගුවක් ගනිද්දී ගැහැණු ළමයා සහ ඇගේ මව නොපෙනී යනතෙක්ම හැරි ඔවුන් දෙස බලා සිටියේය. ගෙවල් පහුවනු ජනලෙන් පෙනී හැරිට විශාල උද්‍යෝගයක් දැනුණි. තමන් යන්නේ කොහේදැයි ඔහු නොදැන සිටියත් තමන් අතහැර යන දෙයට වඩා එය ඉතා හොඳ බව ඔහු දැන සිටියේය. මැදිරිය දොර විවෘත වී කුඩාම රතු කෙස් ඇති පෙරමිළමයා ඇතුල් විය. කවුරුහරි මෙතන ඉන්නවද? හැරිට අනෙක් පසෙන් වූ ආසනය පෙන්වමින් ඔහු ඇසුවේය. අනෙක් හැමතැනම පිරිලා හැරි හිසවැනුවෙන් ඔහු එහි වාඩි විය. ඔහු හැරි දෙස බලාගෙන හිඳ වහාම ජනේලෙන් ඉවත බලා තා නොබැලූ බවක් හැඟවේය. ඔහුගේ නහය මත තවමත් කළු පැල්ලමක් ඇති බව හැරි දුටුවේය. මේ රොන්. නියුනු නැවත පැමිණ තිබේ. අහන්න, අපි කෝච්චියේ මැද්දට යනවා. එහෙ ලී ජෝර්ඩන් ළඟ ලොකු දෙවියෙකුලෙක් ඉන්නවලු. හරි. රොන් මිමිනුවේය. හැරි අනිකා කීවේය. අපිව අඳුනලා දුන්නද? ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් වීස්ලි. එතකොට මේ රොන් අපේ මල්ලි. එහෙනම් පස්සේ හමුවෙමු. බයි. හැරි සහ රොන් කීවෙන් නියුන්නු තමන් පිටුපසින් මැදිරි දොර වසමින් මගහැර ගිය. ඔයා ඇත්තටම හැරි පොටද? රොන් ඇසුවේය. හැරි හිසවැනුවේ. ඕ හරි, මං හිතුවේ ඒකත් ෆ්‍රෙඩ් ජෝර්ජ් දෙන්නගේ විහිළුවක් කියලා. රොන් කීවේය. එතකොට ඇත්තටම ඔයාගේ තියෙනවද? දන්නවනේ. ඔහු හැරිගේ නරල පෙන්විය. හැරි තම නරලේ හිසකෙස් ඈත් කර ඔහුට අකුණු සලකුණ පෙන්විය. රොන් එදෙස බලා සිටියේය. එතකොට එතනද නම නොකියන කෙනා? ඔව්, හැරි කීවේය. ඒත් මට ඒක මතක නෑ. මොකුත්ම? රොන් නොඉවසිලින් කීවේය. ඇත්තටම මට ලොකු කොළපාට එළියක් විතරක් මතකයි. වෙන මොකුත් මතක නෑ. වාව්, රොන් කීවේය. ඉන්පසු ඔහු ටිකක් වෙලා හැරි දෙස බලා සිටියේය. ඉන්පසු හදිසියෙම තමන් කරන දේ ගැන සිහියට ආවෙන් වහම ජනේලයෙන් පිටත බැලුවේය. ඔයාගේ පවුලේ හැමෝම මායාකාරයද? හැරි ඇසුවේය. රොන් හැරිව ප්‍රිය කළ තරමටම හැරිද රොන් ප්‍රිය කළේය. ඔව් මම හිතන්නේ, රොන් කීවේ. මං හිතන්නේ අම්මගේ දුර නෑ සහෝදරයෙක් ඉන්නවා, ගිනුම්කරුවෙක්. එයා ගැන කවුරුත් කතා කරන්නේ නෑ. ඉතින් එහෙමනම් ඔයා දැන්ටමත් ගොඩක් මායාවල් දන්නව ඇතිනේ. ඩයගෝ නැලිවල සිටි සුදුමෙහෙලි ළමයා කියූ ආකාරයට නම් වීස්ලි පවුල නිසැකවම ඒ පැරණි මායා පවුල්වලින් එකක් විය යුතුය. මට නම් අහන්න ලැබුණේ ඔයා මගල්ල එක්ක ජීවත් වෙන්න ගියා කියලා. එයාලා මොනවගේද? අප්‍රසන්නයි. ඇත්තටම හැම මෙහෙම නෑ.
मगे नंदय मामाय बसिना एहेमय मटा मायाकार सहोदर तुंदने खेटियानं केला हितेना पहाक रोन केवेय कुमाको हेतुवकट ओहो मोहन अदुरु करगेन सिटी अपे पावले हो गोत्सन हायवेनिया मा ओया हिताय मटा गोडक देवल तियेनवा केला बिल चाले देन दनटमत अयिन वेला बिल प्रधान शिष्यनायकया वेला हिटिया चाले क्विडिच नायकया दैन पर्सित शिष्यनायके फ्रेड जो देना पिसु नटनवा तमाय एत एयालट होंद लकुण लबेनवा अनेक हेमम हितनवा एयाल हरि विहिलुय कियला हेमम मगनुत बलापोरोत्तु वेनवा अनेकय वगेम वेड कराय कियला एत मम एहेम कलात वेडक नै मोकद एयाल मुलिन एक कल्ला तियेनवानी सहोदरयो पहाक एक्क ओयाट किसिम अलुत देयक लबेन्नित नै मट हंबुने बिलगे परण कबाय चालगे परण यष्टियाय पर्सिगे परण मीयाय रोन तमसाक ओय अतुलट अतदमा निदा सिटी ताड़ी अलुपाट मीय केलियट गत्ते मेयागे नम स्कैबस किसी वेडकट नै ओ लेसे नेगटेन्नित नै पर्सि शिष्यनायके एक्क कुन निसा तात्तागेन एयाट बकमुनेट लबुना एत एयालट वियद मम किव्वे इतिं मट स्कैबस लबुना रोनगे कान रतु विय ओह वेडिपुर कियव्वाद हितन बव पेनुने मंद ओह नेवत जनेलेन एलिय बलागन सिटिन्नट विय बकमुनेक वेनुवेन वेदन किरीमट नोहकेवीमे किसिम वरदा हरे दुटुवे नेत अनेक कतट मासकट करेन लबेन्नट पेर ओहुगे जीवते पुरावट ओहुट किसिम मुदलक नोलबुनि एनिसा ओहुत डडलिगे परण एदुम एंद हेटित कवम दावत हरि हमन उपन्दिन त्यागक नोलबुने हेटित रोंट कीवे एन रोन सतुट विय इतिं हैग्रिड केनकां मा मायाकारयक वेन एक गनवत मगे देमावपिय गनवत वोल्डेमोर्ट गनवत मम दनगेन हिटिये ने रोन गैसुने एई हैरी ऐसुवे ओया नम नोकियन केनागे नम किव्वा पुदुमेन सह उद्दामेन रोन कीवे मं हितुवे ओयात अनित मिनिस्सु वगे मम यागे नम कियन एकेन वीरयक वेन्न हदनवा नेवे हैरी कीवे मम कवदावत दनगेन हिटिये ने एक कियन्ने ने कियला तेरुना ඔට්ටුයි මට ගොඩාක් ඉගෙන ගන්න දේවල් තියෙනවා. Taman pasugiye kale karadara unu deyak gana mulwarata dukkimin. Hari kiyeveya. Ottuyi mama tamai pantiye durbalama. Oya ehema wen ekak ne. Ehe godak inna magal pawul walin ewit ikmata igena gattaya. Oun katha karimin inna athare dombriya london walin pitatara dawane wiya. Then oun gaman karimin sitiye eladenun saha bataluwan peri kumuru pasu karimin. Oun nihadawa vegen pasuwana කුඹුරු සහ පාරවල් දෙස බලා සිටියෝය 12 මාරට පමණ බඳුන් ගැටෙන් ශබ්දයක් සමග හිනාවක් කරුඩේවෙන් ඇසිනි මොනහරි කරත්තෙන් ගන්නවද දරුවනේ කම්මුල වලගසුණු කාන්තාවක් මැදිරි දොර තල්ලු කර ඇසුවාය උදේ කෑම නොකෑ හැරි වහා නැගිට්ට කන් රතු කරගත් රොන් Taman සැන්විච් ගෙනා බව මෙමිනුවේ හැරි එළියේ කරුඩෝවට ගියේ ඔහුට ඩර්සිලා සමග සිටියේදී පැනරස කෑමට කිසිම මුදලක් නොතිබේ නමුත් දැන් සාක්කු රන් සහ රෙදි කාසිවලින් පෙරිය ඇති නිසා මාස් චොකලට් ගැනීමට උවමනා විය. නමුත් කාන්තාවලක මාස් චොකලට් තිබුණේ නැත. ඈ ළඟ තිබුණේ බෙටි බොඩ්ගේ සෑම රසයකම බෝන්චි, ඩූබල්ස්ගේ හොඳම බබල් ගම්, චොකලට් ගෙම්බන්, වට්ටක්කා පැටිස්, කල්දේරම් කේක්, යෂ්ටි සීනිකූරු සහ හැරේ ජීවිතේරම නොදුරු දේවල් තවත් කීපයක් තිබුණා. කිසිම දෙයක් මගහැරීමට උවමනා නොවුණ නිසා සියල්ලෙන්ම ටිකක් කැමේ ආසාව නිසා ඔව් සියල්ලම රිදී සිකල් 11ක් සහ තම නත් හතක් ගෙවා ගත්තේය හැරි සියල්ල මැදිරියට රැගෙන විත් හිස් අසුනක් මත හලනු රොන් බලා සිටියේ ඔයාට බඩගිනිය නේද හාමත් වෙලා විශාල වට්ටක්කා පැටිස් කෑල්ලක් කඩා ගන්න අතර හැරි කීවේය රොන් ගැටි සහිත පාර්සලයක් එළියටගෙන එය දිගහරින්නට ගිය එහි සැන්විච් හතරක් විය ඉන් එකක් අතරගත් ඔහු එයාට හැම වෙලේම මතක් වෙනවා මම අබරපු හරක් මස් කන්නේ ආස නැහැ කියලා. එකක් මේකට මාරු කරමුද? පැටිස් එකක් දෙක කරමින් හැරි ඇසිය. කෝ ඉතින්. ඔයාට මේක එපා එක හොඳටම වේලිලා. රොන් කීවේය. එයාට වැඩි වෙලාවක් නැහෙනි. ඔහු වහා කීවේය. දන්නවනේ අපි පස් දිනත් එක්ක එයාට තියෙන වැඩ. එන්න ඉතින් පැටිස් එකක් ගන්න. Tamanට කවදාවත් බෙදාගෙන කැමර දෙයක් නොතිබුණු නිසා බෙදාගෙන කිසිවෙක් නොසිටින නිසා හැරි මේ අවස්ථාව ගැන සතුටින් කීවේය. රොන් සමග මේසේ එකට ඉඳගෙන සිටීමත් ගමන් කරන අතරතුර කෑම ගැනීමත් ඔහුට සතුටක් විය. ඔවුන් දෙදෙනා එකතුව පැටිස්, කේක් සහ පැණි රස කෑම කන්නට වූහ. සැන්විචස් පසෙක අමතක කර දමන ලද මේ මොනවාද? චොක්ලට් ගෙම්බන් පැකට්ටුවක් ඔසවා හැරි රොන්ගෙන් නැසීය. එයාලා ඇත්ත ගෙම්බ නෙවෙයිනි. එහි කිසිම පුදුම හිතන දෙයක් නැතයි සිතමින් ඔහු ඇසීය. නෑ, රොන් කීවේය. ඒ කාඩ් එක මොකද්ද කියලා බලන්න. මට ඇග්‍රිපා නෑ. මොකද්ද?
ඇත්තටම ඔයා දන්නේ නැති වේදිනේ චොක්ලට් ගෙම්බන්ගේ එකතු කරන්න කාඩ් තියෙනවා ප්‍රසිද්ධ මායාකාරයෝ මායාකාරියෝ ඉන්න මගේ ළඟ 500ක් විතර තියෙනවා ඒත් මට ඇග්‍රිපායි ටොලමී නැහැ හැරේ තම චොක්ලට් ගෙම්බාව ඔතා තිබු කොලෙන් ගලවා කාඩ් එක අතට ගත්තේය එහේ පෙරිමි මූණක් විය ඔව් අඩසඳ හැඩයේ කන්නාඩි පැලන් සිටි අතර දිගවක් නහයක් විය දිග රෙදී පෙහ රැවුල සහ කොණ්ඩය කඩා හැරුණි පින්තූරයේ යටින් ඇල්බස් ඩම්බල්ඩෝ ලෙස නම ගසා තිබිනි එතකොට මෙයයි ඩම්බල්ඩෝ හැරි කීවේය ඔය කවදාවත් ඩම්බල්ඩෝ ගැන අහලා නැහැ කියලා නම් මට කියන්න එපා රොන් කීවේය මට ගෙම්බෙක් දෙන්න පුළුවන්ද මට ඇග්‍රිපා ලැබෙන්න පුළුවන් ස්තුතියි හැරි තම කාඩ්පත අනෙක් පස හරවා කියුවේය ඇල්බස් ඩම්බල්ඩෝ හොග්වර්ට්ස්හි වර්තමාන විදුහල්පති බොහෝ අය සමග සලකන විට නව යුගයේ සිටින හොඳම මායාකාරය ඔහු වඩාත් ප්‍රසිද්ධ වන්නේ 1945 ග්‍රින්ඩවෝල්ඩ්හි අඳුරු උතුමාණන් පැරදවීම මකරලයේ භාවිතා කරන ක්‍රම 12 සොයා ගැනීම සහ ඔහුගේ මිතුරු නිකලස් ෆ්ලෙමෙල් සමග කරන ලද රසායන සම්බන්ධ ක්‍රියාවන්ටය ප්‍රොෆෙසර් ඩම්බල්ඩෝ කුටි සංගීතය සහ බෝලින් ක්‍රීඩාව පිය කරයි හැරි කාඩ්පත අනෙක් පස හරවන විට ඔහු ඉතාමත් පුදුමයට පත් කරමින් ඩම්බල්ඩෝගේ මූණ අතුරුදන් වී තිබිනි එයා ගිහින් මේක එයාට හැම වෙලාවෙම උතර ඉන්න පුළුවන් කියලා ඔයාට බලාපොරොත්තු වෙන්න බෑ රොන් කීවේය එයා ආපහු එයි අයියෝ මට ආපහු මෝගානා හම්බුනේ මට එයාගේ කාඩ් 6ක් වගේ තියෙනවා ඔයාට ඒක ඕනද ඔයාටත් එකතු කරන්න පටන් ගත්ත හැකි රොන්ගේ ඇස් විවර් කිරීමට තිබෙන චොක්ලට් ගෙම්බන් ගොඩ මත රැඳුනේය ඔයා ගන්නකො හැරි කීවේය ඔයා දන්නවද මගල් ලෝකේ නම් මිනිස්සු ෆොටෝ වලම ඉන්නව එහෙමද ඈ එයාල හෙලවෙන්නවත් නැ රොන් පුදුමයට පත් විය හරි අමුතුයි ඩම්බල්ඩෝ නැවත කාඩ්පතට එනු හැරි දුටුවෙන් ඔහුට සිනාවක් පෑවේය රොන් ප්‍රසිද්ධ මායාකරුවන් සහ මායාකාරයන් ලෙස බලනවාට වඩා චොක්ලට් ගෙම්බන් කෑමට ප්‍රිය කළා හැරිට නම් කාඩ්පත්වල ඉන්න පුද්ගලයන්ගේ ඇස් එවතර ගන්නට බැරි විය ඉතා ඉක්මනින් ඔහුට ඩම්බල්ඩෝ සහ මෝගානා පමණක් නොව වුඩ්ක්‍රොෆ්ට් වල හෙන්ගෙස්ට් ඇල්බෙරික් රයින්ස් සර්ස් පර්සෙලේසස් සහ මර්ලින් ද හමු විය ඔහු අවසන් වශයෙන් නාසය කසමින් සිටි ඩ්‍රෝඩෙක් ක්ලෝඩිනාගෙන් ඇස් ඉවතර ගත්තේ බර්ටි බුඩ්ගේ සියලු රස බෝංචි මල්ලක් විවෘත කිරීමටයි ඔයා ඕවකද්දි නම් පරිස්සම් වෙන්න ඕනේ රොන් හැරිට අනතුරු ඇඟ විය එයාලා සියලු රස කිව්වම ඒකේ ඔක්කොම රසවල්ම තමයි දන්නවද ඔයාට ඔක්කොම සාමාන්‍ය රසවල් හම්බ වෙයි චොකලට් පෙපර්මින්ට් මාමලේඩ් වගේ හැබැයි තව තියෙනවා නිවිති බීකුදු බාබත් වගේ ඒවා ජෝර්ජ් කියනවා එයාට එක සැරයක් පොඩු රස එකක් හම්බුණා රොන් කොළපැහැ ඇටයක් අතටගෙන එය හොඳින් පරීක්ෂා කර කොනක් හපා බැලුවේ ඇක් දැක්කද මුං පැල ඔවුන් සියලු රස බෝංචි කමින් විනෝද වූහ හැරීට කරකරන පාන් රස පොල් බේක් කළ බෝංචි රස ස්ට්‍රෝබෙරි තුන පහ තනකොළ කෝපි සාඩින් රස හමු වූ අතර රොන් ඇල්ලීමටවත් අකමැති වූ ගම්මිරිස් රස වූ අලු පැහැ එකකුත් හපා බැලීමට තරම් ඔහු නිර්භීත විය මතු සම්බන්ධයි තවත් මෙවැනිම කොටසක් ලබන සතියේ බලාපොරොත්තු වන බහුගේ කොටස් නැරඹීම සඳහා ඉහළ උඩ කෙළවරේ ඇති කාඩය මත ක්ලික් කරන්න.